අපේ රිසිපි සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ රසවත් තෝසේ කන්න චට්නි එකක්. මේකට අවශ්‍ය දේවල් මම පොල් බෑයක් අරගෙන තියෙනවා. සුදු ලූණු, වේලිච්ච මිරිස්, සියඹලා, ඉඟුරු කැබල්ලක්, රතු ලූණු, කරපිංචා. මේ සයිව කඩේ කෑම රස කරන තුනුපා එකක් මම මේකේ රෙසිපි එක දාලා තියෙන්නේ. මේ වීඩියෝ එක බලන්න channel එකට ගිහිල්ලා. ඒකම අබසා උළුඳු. තෙල් ටිකක් රත් වුණාට පස්සේ මම උළුඳු එකතු කරගන්නවා. උළුඳු චුට්ටක් තෙලට බැදලා චට්නි එක ඇදුවම ගොඩක් රසයි. අපි සාමාන්‍යයෙන් ගෙදර මේ විදියට හදනවා. උළුඳු නැත්නම් පරිප්පු කඩල පරිප්පු චුට්ටක් හරි බැදපු කඩල පරිප්පු ටිකක් හරි ඔබට එකතු කරගන්න පුළුවන්. කරපිංච ටිකත් එකතු කරගන්නවා. ඒකම වෙලිච්ච මිරිස් ටිකත් එකතු කරගන්නවා. මේ ටික චුට්ටක් බැදෙන්න ඕනේ. බැදුනට පස්සේ මම රතු ලුණු ටික එකතු කරගන්නවා. මේ චට්නි එක ගොඩාක් රසයි. එක්වරක් හරි ඔබ ගෙදර හදලා බලන්න. ඒ තරම්ම මේක රසයි. මම මේකට ස්පෙෂල් සයිව කඩේ කෑම රස කරන තුනුපා එකකුත් එකතු කරලා තියෙන්නේ. ඒ තුනුපා එක මම ගෙදර හදපු එකක්. ඒකේ රෙසිපි එකත් මම ලින්ක් එක දාන්නම් ඔයාලට බලා ගන්න පුළුවන්. මම සුදු ලුණු සහ ඉඟුරු ටිකත් එකතු කරගත්තා. මේ ටිකක් බැදුනට පස්සේ අපි නිවෙන්න තියන්න ඕනේ. දැන් මේ ගානට බැදුනට පස්සේ ඇති. දැන් මම මේ අවස්ථාවේ ලිප ඔෆ් කරලා මේක ටිකක් නිවෙන්න තියනවා. දැන් මම මේක ග්‍රයින්ඩරේ දාලා හොඳට අඹර ගන්න යන්නේ. සියඹල ටිකත් එකතු කරගන්නවා. සියඹල වල ඇට ඉවත් කරලා එකතු කරගන්න. ඒ එක්කම මම මේ චට්නි පවුඩර් එකත් එකතු කරගන්නවා. ඒකටම පොල් ටිකත් එකතු කරලා මම මේක හොඳට අඹර ගන්නවා. ඔබ චුට්ටක් දියර ගතියට අවශ්‍ය නම් සියඹල එක වතුරේ දාලා දිය කරලා ගන්න පුළුවන්. මම මේ චට්නි එක චුට්ටක් තික් ගතියකට හදන්නේ. ඒ නිසා මම වතුර එකතු කරගන්නේ නැහැ ගොඩාක්. මේ අවස්ථාවේ ලුණු ටිකක් එකතු කරගන්නවා. දැන් මේ වගේ පේස්ට් එකක් ආකාරයට අපි මේ අඹර ගන්න ඕන හොඳට. දැන් බලන්න අපේ පොල් චට්නි එක හොඳට ඇඹරිලා තියෙන්නේ. මේ අවස්ථාවේ හොඳ සුවඳක් තියෙනවා මේ චට්නි එකේ. දැන් මේ චට්නි එකට මම චුට්ටක් තෙම්පරාදුවක් දාගන්නවා. එතකොට තමයි තව ගොඩක් රස මේ චට්නි එක. දැන් අපේ චට්නි එක ලෑස්ති. මම ඒකට පොඩි තෙම්පරාදුවක් දාගන්නවා. ඔබ කැමති නම් විතරක් තව පාරක් තෙම්පරාදුවක් දාගන්න පුළුවන්. නැතිනම් ඒ විදියමට උනත් චට්නි එක කන්න පුළුවන්. මේකට කිසිම දෙයක් නැහැ. අබසා උළුඳුයි කරපිංච චුට්ටක් එකතු කරගන්නවා. මේක චුට්ටක් බැදුනට පස්සේ මම චට්නි එකට උඩින් මේ තෙම්පරාදුව දාගන්නවා. දැන් අපේ රසවත් පොල් චට්නි එක ලෑස්ති. ඔබත් මේ වගේ ගෙදර හදලා බලන්න. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න.